ආයුබෝවන් හිතවත් යාළුවනේ අද බලන්න යන්නේ සුපිරිම ඇප්ලිකේෂන් එකක් කියන බලන්න යන්නේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එක මොනවාට කියලා බලුවනම් ඔයාලගේ මොබයිල් එකේ කවුරු හරි ඇවිල්ලා මොබයිල් එක කන්ට්‍රෝල් කරන ඇප්ලිකේෂන් එක කියන සාමාන්‍ය වෙන කවුරු හරි එහෙම නැත්නම් ඔයාලන් හරි දන්නේ නැතුව ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරලා තිබුණා. ඒක ඇවිල්ලා ඔයාලට හරියට කාර්යයෙන් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඇප්ලිකේෂන් එක මොන දේවල් කරන්න කියලා හැම දේවල්ම ඔයාලට දෙන ගන්න පුළුවන්. සුපිරිම ඇප්ලිකේෂන් එකක් ගැන තමයි බලන්න යන්නේ. ඉතින් වීඩියෝ ඇවිල්ලා සම්පූර්ණ බලන්න. එතකොට තමයි අපි මේ ඇප්ලිකේෂන් එක කොහොමද යූස් කරන්න කියලා හැම දේවලම දැනගන්න පුළුවන්. YouTube channel එක ඔයාලට බලන්න සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඒ වගේම bell button එකක් ඒක all කියලා තියෙන option එක දී ගන්න. එතකොට තමයි අපි දාන්නේ අලුත් වීඩියෝස් හැම notification එකයි. මේ ඇප්ලිකේෂන් එකේ link එක බලනවා වීඩියෝට පල්ලේ discussion කරනම් ඒකෙන් ගිහලා download කරගන්න. ඒ වගේම ඔයාලා YouTube එකේ වීඩියෝ බලනවා like එකක් කරන්න share එකක් කරන්න. කරන share එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට එහෙම නැත්නම් WhatsApp වලට යාළු කට්ටියට share කරන්න. Facebook page එක like කරලා නැත්නම් like කරගන්න. මේ application එකේ link එක බලනවා video to link දෙන්න. ඒකෙන් ගිහලා download කරගන්න. මෙන්න මේ විදිහට බලනවා video to link තියෙයි. ඒකෙන් ගිහලා download කරගන්න. ඒ වගේම ඕන Facebook එකේ video බලනවා like එකක් කරන්න, share එකක් කරන්න. කරන share එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට එහෙම නැත්නම් WhatsApp වලට යාළු කට්ටියට share කරන්න. යාළුවනේ අපි බලන්න යන ඇප්ලිකේෂන් එක ඇවිල්ලා මෙන්න මේ ඇප්ලිකේෂන් එක තමයි ඕපන් කරපුවට පස්සේ ඔයාලට ඇවිල්ලා මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඔයාලගේ මොබයිල් එකේ ඇවිල්ලා බලුවා ඩවුන්ලෝඩ් කරලා තියෙන හැම ඇප්ලිකේෂනම මේකෙන් එනවා. ඉතින් ඔයාලට ඇවිල්ලා බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය මම ඇවිල්ලා පල්ලෙහාට ඇවිල්ලා මෙන්න මේ විදිහට ඇවිල්ලා රෝල් කරන් යනවා. ඉතින් ඔයාලට ඇවිල්ලා බලා ගන්න පුළුවන්. හරි සාමාන්‍ය ඇවිල්ලා ඔයාලන් ඩවුන්ලෝඩ් කරන ඇප්ලිකේෂන් එකක් ඒක මොනකටද යූස් කරන්න කියලා බලා ගමු. සාමාන්‍ය බලන්න මේ තමිල් වීඩියෝ ස්ටේටස් කියලා තියෙන මේ ඇප්ලිකේෂන් එක ඇවිල්ලා මම ඇවිල්ලා ක්ලික් කරනවා. ක්ලික් කරපුවට පස්සේ එයාලන් ඇවිල්ලා මේ ඇප්ලිකේෂන් මොන දේවල්ට ඇවිල්ලා පර්මිෂන් දීලා තියෙනවා. ඒ වගේම about හැම දේවල්ම ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඉස්සෙල්ලාම ඇවිල්ලා පර්මිෂන් කියලා තියෙන එක ඇවිල්ලා මම ක්ලික් කරනවා. ඉතින් මෙයාලන් දීලා තියෙන පර්මිෂන් ටික ඔයාලට ඇවිල්ලා මේක ඇවිල්ලා කියලා බලන්න ඕන. ඉතින් මේක ඇවිල්ලා ඔයාලට ඇවිල්ලා කැමරා එහෙම කන්ට්‍රෝල් කරන විදියට එහෙම මොනවද තිබුණත් ඒක ඇවිල්ලා පොඩ්ඩක් බලලා ඔයාලට ඇවිල්ලා ඒක ඇවිල්ලා ඩිලීට් කරා ගන්න පුළුවන්. ඊට පස්සේ බලනවා මේක ඇවිල්ලා about මේ ඇප්ලිකේෂන් එක about එක ඇවිල්ලා මේකේ දාලා තියෙනවා. ඊට පස්සේ බලනවා අපි ඉන්ස්ටෝල් කරපු දිනේ ඒ වගේම මේ last movement හැම දේවල්ම මේක දැනගන්න පුළුවන්. ඒ වගේම බලනවා ඔයාලට ඇවිල්ලා මේක ඇවිල්ලා ඒ කියන්නේ මේ activity name ඒ වගේ හැම දේවල්ම ඇවිල්ලා මේක ඇවිල්ලා දැනගන්න පුළුවන්. ඒ වගේම බලන activity. ඒ කියන්නේ activity කියන ඔයාලගේ option හැමදේම මොකද එයාලන් ගන්න කියලා හැමදේම බලා ගන්න පුළුවන්. සාමාන්‍ය මේකේ බැලුවා නම් දැන් මේකේ මම කියලා දෙන්න කොහොමද කියන්නේ මේ activity info කියලා තියෙන එක බලුවා නම් දැන් මේකේ ඇවිල්ලා යාරන් දාලා තියෙන status videos කියලා තමයි දාලා තියෙන status videos location. දැන් මේකේ ඇවිල්ලා status saver full activity. ඒ කියන්නේ මේ application එක බලන status application එකක් කියලා තමයි කියන්නේ. ඒත් මේකේ ඇවිල්ලා එයාලන් ඇවිල්ලා status saver තියලා තියෙනවා කියලා මේකේ එයාලන් කියලා තියෙන්නේ. ඒක තියෙනවා ඒ වගේම හරි. ඉතින් මෙන්න මේ විදිහට එක එක දේවල් තියෙනවා. ඉතින් මේකේ ඇවිල්ලා menu option video activities මෙන්න මේ විදිහට හැම දේවලම තියෙනවා. ඊට පස්සේ එයාලන් තව දෙයක් දාලා තියෙනවා. මේක ඇවිල්ලා බලා ගන්න පුළුවන්. මෙයාලන් ඇවිල්ලා මේක ඇවිල්ලා Facebook ad දාලා තියෙනවා. දැන් මේකේ බලනවා මේ තියෙන අන්තිමට උඩින් තියෙන මේක activity information කියලා තියෙනවා. මේකේ බලනවා එයාලන් දාලා තියෙනවා Facebook ad ඇවිල්ලා අපි ඇවිල්ලා network ඇවිල්ලා activate කරලා තියෙන කියලා දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේකේ හැම දේවලම දැනගන්න පුළුවන්. ඉතින් මේකේ බලනවා සාමාන්‍යයෙන් දැන් මේ application එක ඇවිල්ලා මම ඇවිල්ලා open කරලා පෙන්නන. ඉතින් මම දැන් මේකේ එයාලා activities දාලා තියෙන Facebook ad ඇවිල්ලා show වෙනවා කියලා. දැන් මේ application මම සාමාන්‍යයෙන් open කරලා පෙන්නනවා. මේක අනිවාර්යයෙන්ම ඇවිල්ලා Facebook ad එක show වෙනවා. ඒ කොහොමද කියලා දැනගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඇවිල්ලා මේකේ බලනවා මෙන්න මේ විදිහට දාලා තියෙනවා. මේ පල්ලෙහා බලනවා නම් තියෙන ad එකක් තියෙනවා. මෙන්න මේක ඇවිල්ලා Facebook ad එක තමයි. ඉතින් එයාලන් කියපු දේ මේකේ application එකේ තියෙන එක හරි. ඒ වගේම ඇවිල්ලා ඔයාලගේ මොබයිල් එකේ ඇවිල්ලා application එහෙම මොනාරි තියෙනවා නම් ඒකේ ඉතින් මොනාට use කරන්නේ ඔයාලගේ permission මොකක්ද ගන්න හැම දේවල්ම ඔයාලට ඇවිල්ලා දැනගන්න පුළුවන්. මේක ඇවිල්ලා සුපිරිම application එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඔයාලගේ මොබයිල් එක කවුරු හරි ඇවිල්ලා control කරන්න දාලා තිබුණාට හරි එහෙම නැත්නම් ඔයාලන් දන්නේ නැතුව මොනාරි application එකක් දාලා තිබුණාට හරි ඒක දැනගන්න පුළුවන් සුපිරිම application එකක් use කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට කැමති වෙයි කියලා හිතනවා. කැමති වුණොත් like එකක් දෙන්න, share එකක් දෙන්න. ආයෙ මේ වගේ හොඳ වීඩියෝ එකක් ඇවිල්ලා හම්බෙන්න.